සුබ දවසක් ප්‍රාර්ථනා කරන SLGura YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්නේ කොහොමද කියන එකට තවත් අයිඩියා එකක් ගැන තමයි මම අද වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක මම බේස් කරලා තියෙන ගොඩක් වෙලාවට අපි වර්තමානයේ වෙද්දී AI ටෙක්නොලොජි එක කියන එකත් එක්ක ෆැමිලියර් වෙන්න පටන් අරගෙන තියෙන්නේ. AI යුගයකට තමයි අපි යන්නේ. ඉතින් මේ මුදල් ඉපයීම ගැන කතා කරද්දිත් මම අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ AI හරහා ජෙනරේට් කරනු ලබන ෆොටෝ එකක් අපි කොහොමද විකුණලා ඒ හරහා මුදල් උපයන්නේ කියලා. ඉතින් මේ ගැන අපි කතා කරන්න කලින් වීඩියෝ එකේ මම ඔයගලන්ට ආරාධනා කරනවා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒත් එක්කම දකුණු අත පැත්තේ තියෙන bell icon එක අනිවාර්යයෙන්ම click කරන්න අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ගන්න. ඒත් එක්කම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ට බලන්නත් එක share කරන්න like කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන websites කිහිපයක් ගැන මේ හැම website එකේම link එක ඔයාලට first comment එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඒ ගැනත් worry වෙන්න එපා. මම මුලින්ම තෝරගන්න website එක තමයි මේ exploding topics කියන website එක. මේ website එකයි මම තෝරගන්නේ. මේ website එක නිර්මාණය කරලා තියෙන්නේ මේ වර්තමානයේ වෙද්දී තියෙන trends මේ දේවල් ගැන අධ්‍යයනය කරලා තමයි ඒව ගැන අයිඩියා එකක් ගන්න තමයි මේ වෙබ්සයිට් එක නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට මේ වෙබ්සයිට් එකේ pro membership එක ගන්නත් පුළුවන්. මම ඔයාලට recommend කරන්නේ pro membership එකට යන්න කියලා. ඔයාලට මේ වෙබ්සයිට් එකට ගියාම ඔයාලට free බලා ගන්න පුළුවන් වෙනවා මොනවද ඇත්තටම trending topics මේ කාල සීමාව ඇතුලේ තියෙන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට sort out කරලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට past 6 months, past 1 year, past 2 years, past 5 years, 10 years මේ විදිහට. ඒත් එකම ඔයාලට මෙතනදී categories වලට ගියන් පස්සේ ඔයාගේ category එකට ගැලපෙන විදිහට දේවල් ඔයාට ඒ category එකට ගැලපෙන විදිහේ trends ටිකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී මම කියන්නේ මෙතෙන්දී මම sort out කරන්න යන්නේ නැහැ. මේක automatically default sort out වෙලා තියෙන්නේ past 5 years කියන option එක යටතේ. ඉතින් මම මේකේ පහළට ගියාම ඔයාලට පේනවා මේ හැම එකේම grow එක. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මේක ප්‍රස්ථාරයක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි මේ art grid කියන එක ගත්තොත් එimhe ඔයාලට පේනවා මේක උඩට ගිහිල්ලා up වෙලා down වෙලා up and downs ගිහිල්ලා තියෙන කෙලින්ම ඒ එකම විදිහකට up එකක් මේකේ පෙන්වන්නේ නැහැ. ඉතින් මෙතන පහළට ගියන් පස්සේ ඔයාලට දැන් මේක බලා ගන්න පුළුවන් වෙනවා මේ environmental, social and corporate governance කියන එක කෙලින්ම උඩට ගිහිල්ලා තියෙනවා. හැබැයි මේ කාල සීමාව ඇතුලේ පොඩි පහළ යාමක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට කැමති topics තෝරන්න පුළුවන්. දැන් මට මෙතනදී තෝරගන්න පුළුවන් මේ FinOps කියන topic එක, regenerative agriculture එක මේ වගේ ඒවා කෙලින්ම ඔයාලට පේනවා. දැන් මේ regenerative agriculture කියන එක මම තෝරගත්තොත් ඔයාලට මේක පේනවා ඇති. මේක past 5 years කෙලින්ම ඉහළ යෑමක් තියෙන්නේ. ඒ කියන්නේ up trend එකක තමයි ගිහිල්ලා තියෙන්නේ. past 10 years ගත්තත් ඔයාලට පේනවා මේක up trend එකක ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේක හොඳ trending topic එකක්. ඉතින් මේ trending topic එක යටතේ photos නිර්මාණය කරලා ඒවා අපි sell කරලා මුදල් උපයන විදිය ගැන තමයි මම මෙතනදී කතා කරන්න යන්නේ. ඉතින් ඔයා මම තෝරගන්න topic එකම තෝරගන්න අවශ්‍ය නැහැ. මම මෙතනදී regenerative agriculture කියන එක තෝරන්න තීරණය කරනවා. එහෙම නැත්නම් ඔයාට තව පුළුවන් මෙතන පහළට ගියාම ඔයාලට පේනවා bifacial තියෙනවා, psychological safety තියෙනවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම තෝරගන්නේ මෙන්න මේක. ඉතින් ඔයාලට trend එක තෝරගන්න තමයි ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මේ website එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතනින් එහාට දැන් අපි මේ trend එකේ එහෙමත් නැත්නම් ඔයා කැමති topic එක තෝරගත්තාන් පස්සේ මම ඊළඟට පාවිච්චි කරන්න යන software එක එහෙම නැත්නම් website එක වලට පෙන්නන්නම්. මෙන්න මේක තමයි මම භාවිතා කරන website එක. මෙන්න මේ website එකට තමයි අපි photos upload කරන්න යන්නේ. ඉතින් අපි කොහොමද photos upload කරන්නේ? මම කලින් කිව්වා අපි AI technology එක පාවිච්චි කරනවා කියලා. එහෙනම් අපි මොකක්ද AI technology එකේ පාවිච්චි කරන්න යන්නේ? මම කලින් midjourney ගැන ඔයාලට වීඩියෝ එකක් කළා. එතකොට midjourney කෙනුත් අපිට පුළුවන් photos generate කරන්න. මම අද තෝරගන්නේ midjourney නෙමෙයි. මම අද තෝරගන්නේ leonardo.ai කියන website එක. ඉතින් මේ website එකට ගියාන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මුලින්ම පෙන්නනවා ඔයාලට photos කීයක් අවශ්‍ය කරනවද කියලා. මෙතනදී ඔයාලට උඩටම ගියාන් පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේකේ account එකක් නිර්මාණය කරන්න පුළුවන්. ඔයාලට Google එක හරහා කෙලින්ම මේක register වෙන්න පුළුවන්. මම මේ process එක ඔයාලට පෙන්නන්න යන්නේ නැහැ. ඔයාලට පුළුවන් කෙලින්ම Google එක හරහා මේක register වෙන්න.
ඊට පස්සේ ඔයාලට මේ ඔයා දෙන prompt එකට ඔයාලට ෆොටෝස් කීයක් ඕනද? එකක්ද දෙකක්ද තුනක්ද හතරක්ද අට දක්වා ඔයාලට තෝරන්න පුළුවන්. ඊළඟට මම මෙතෙන්දී image size එක තෝරගන්නවා. මම image size එක මට දෙන්න පුළුවන් උපරිම image size එක 1024 x 1024 මම size එක දෙනවා. ඊළඟට මම මෙයාට prompt එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් මෙතන ඔයාලට කෙලින්ම regenerative දැන් අපි තෝරගත්තේ මෙන්න මේකනේ trend එක. regenerative agriculture කියන එක තමයි අපි තෝරගත්තේ trend එක. එතකොට ඔයාලට කෙලින්ම ගිහිල්ලත් මෙතන ඒ regenerative agriculture කියන එක දෙන්නත් පුළුවන්. හැබැයි එහෙම දෙන්නේ නැතුව මේක prompt එකකට දාලා ඔයාලට දෙන්න පුළුවන් නම් හොඳයි. එතකොට මම ඒකට prompt එකක් ගන්නත් මම පාවිච්චි කරන්නේ AI software එකක්ම තමයි. මම ඒකට පාවිච්චි කරන්නේ chatgpt. මම chatgpt ගාවට ගිහිල්ලා මම chatgpt දුන්නා මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. Can you write me an image prompt for regenerative agriculture කියලා. ඊට පස්සේ යා මට ඒකට image එකට අදාළ වෙන description එකක් මෙන්න මේ විදිහට ලියලා දෙනවා. මම මෙන්න මේක copy කරගෙන ගිහිල්ලා leonardo.ai කියන එකේ paste කරනවා. එතකොට මම මේකේ paste කළාන් පස්සේ මෙන්න මේ විදිහට මට බලා ගන්න පුළුවන් වෙනවා. ඒගොල්ලන්ගෙන් ප්‍රධාන වශයෙන් මට උත්තර හතරක්. එහෙමත් නැත්නම් search results හතරක් හම්බ වෙනවා. මේක තමයි regenerative මම මේ දීලා තියෙන prompt එකට අදාළ වෙන විදිහට නිර්මාණය වෙච්ච photos හතර. ඊට පස්සේ මේ photo එකක් මට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන මේ download option එක තියෙනවා. මේක උඩ click කරලා download කරගන්න. මේක download කරගත්තාන් පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ මම properties වලට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ properties වල මේක ඉතාමත්ම පොඩි ෆයිල් එකක්. ඒ කියන්නේ කිලෝබයිට් 941යි මේ ෆයිල් එක. එතකොට ඔයා මේක දැන් අප්ලෝඩ් කරන්න යන්නේ මම කලිනුත් කිව්වා ඔයාට මෙන්න මේ කියන වෙබ්සයිට් එකට තමයි අපි තෝරගන්නේ. මම කිව්වා මේ wirestock කියන වෙබ්සයිට් එක මේක ඔයාට බොහොමත්ම පහසුවෙන් මේකෙත් ඔයාට Google එක හරහා account එකක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ විදිහට account එකක් නිර්මාණය කරගත්තාන් පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේකේ upload කියන option එක තියෙනවා. ඇයි මම මේ වෙබ්සයිට් එකම තෝරගත්තේ කියන දේත් මම ඔයාට කියන්නම්. මෙතන ගිහිල්ලා මට පුළුවන් account settings වලට යන්න. account settings වලට ගියන් පස්සේ ඔයාට පේනවා මගේ market places ටික. සාමාන්‍යයෙන් අපි ෆොටෝ එකක් ගත්තාන් පස්සේ ෆොටෝ එක අපි සාමාන්‍යයෙන් online sell කරන websites තියෙනවා. shutterstock එක තියෙනවා, iStock එක තියෙනවා, adobe එක තියෙනවා, pond5 එක තියෙනවා. මේ වගේ websites ගණනාවක් තියෙනවා. අපිට මේ websites වල වෙන වෙනම accounts හදලා වුණත් ඔයාට පුළුවන් මේ photos sell කරන්න. ඒ කියන්නේ shutterstock එකට ගියන් පස්සේ shutterstock එකේ තියෙන ෆොටෝ එකක් ඔයා ගන්නවා නම් ඒකට ඔයාට යම්කිසි මුදලක් ගෙවන්න වෙනවා. ඒක ඔයා දන්නවා. ඔයාට free ගන්න බෑ. shutterstock ගැන වගේ websites ගැන මම ඊට කලින් කතා කරලා තියෙනවා. එතකොට මෙන්න මේ website එකේ තියෙන wirestock එකේ තියෙන සුවිශේෂීත්වය තමයි ඔයා wirestock එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කළාම ඒක automatically මේ shutterstock almi iStock මේ විදිහට මේ websites 7කට publish වෙනවා automatically. ඉතින් ඒකත් ඔයාට මෙතන ඔයාට සමහර websites වලට ඔයා මේක publish කරන්න කැමති නැත්නම් ඔයාට පුළුවන් මේවා untick කරන්න. හැබැයි මම මේ website එක තෝරගන්න ප්‍රධානතම හේතුව තමයි මට එතකොට අර විවිධ websites වල තනි තනියෙන් මේක publish කරන්න දෙයක් නැහැ. මට මේ කෙලින්ම මේ website එක හරහා publish කරන්න පුළුවන්. එතකොට මම මේකේ upload කියන option එකට ගියන් පස්සේ ඔයාට පුළුවන් computer එක Google Drive එක Dropbox එකෙන් ඕනම තැනකින් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න. මම කම්පියුටර් එකෙන් අප්ලෝඩ් කරන්න යනකොට මේකෙදි ප්‍රධාන වශයෙන් කියන්න ඕන දෙයක් තමයි මේ ෆොටෝ එකක් MB 4 මෙගාපික්සල් වත් වෙන්න ඕනේ. 4 මෙගාපික්සල් කියලා කියන්නේ සාමාන්‍ය 2516 අපි කියනවා 1440 කියලා. මේ රේන්ජ් එකට ගන්න ඕනේ. හැබැයි ඔයාලට පේනවා මම කලින් හදපු ෆොටෝ එකේ අපි කිව්වා ස්පෙක් දෙනකොට මම කිව්වා මෙතෙන්දී අපිට දෙන්න පුළුවන් 1024 විතරයි. ඉතින් මේක ඔයාලට එඩිට් කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ දැන් ඔයා මේ ගත්ත ෆොටෝ එක ඔයාලට එඩිට් කරන්න සිද්ධ වෙනවා, රීසයිස් කරන්න සිද්ධ වෙනවා. රීසයිස් කරන්නේ කොහොමද? ඔයාලට Photoshop පාවිච්චි කරන්න පුළුවන් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට Photoshop හරහා මේක කෙලින්ම රීසයිස් කරගන්න පුළුවන්. හැබැයි ඔයාලට Photoshop ගැන දැනුමක් නැති කෙනෙක් නම් මම ඔයාලට දෙන ටිප් එක තමයි ඔයාලට පුළුවන් Google එකට යන්න. image resize online කියලා ඔයාලට search කරන්න පුළුවන්. search කරලා මෙන්න මේ වගේ ඔයාට search results එනවා. මම මේකේ පළවෙනි එකම තෝරගන්නවා. මේ විදිහට තෝරගෙන ඔයාට පුළුවන් මෙතෙන්ට ඒ අදාළ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. මෙතනදී මම dimension කියන එක තෝරගෙන මෙතන 4000 x 4000 දෙන්නේ නැහැ. මම 3000 x 3000 වගේ දෙනවා. මේ වගේ දීලා මම image එක select කරලා මෙතනින් අප්ලෝඩ් කරනවා. කළා මම මේකේ resize කියන එක දුන්නාන් පස්සේ මෙයා මට search result එකක් generate කරනවා.
මේ විදිහට මට image එක ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා. මේක ඔයාලට තියෙන්නේ download කරගන්න. ඒ කියන්නේ මම අර තෝරාගත්ත image එක මෙයා මට resize කරලා දෙනවා. ඔයාලට පුළුවන් ඊට පස්සේ මේ image එක save කරගන්න ඔයාගේ machine එකට. save කරගත්තාන් පස්සේ මම ඔයාලට properties වල පෙන්නන්න. මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ දැන් මේක MB 4ක විතර size එකක් තියෙනවා. ඒත් එක්කම ඔයා දන්නවා අපි මේක 3000x3000 ගත්තා කියලා කියන්නේ megapixel range එකත් fulfill වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක upload කරන්න. මේක ඔයාලට පුළුවන් වෙනවා මෙන්න website එකට ගිහිල්ලා මෙතන upload කියන option එකට ගිහිල්ලා මේක upload කරන්න විතරයි තියෙන්නේ. මේකට පොඩි caption එකක් දීලා ඔයාලට මේක upload කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට කෙනෙක්ට එන ප්‍රශ්නේ තමයි මේකෙන් අපිට කොච්චරක revenue එකක් හම්බ වෙනවද කියලා. ඔයාලට මේකට යන්න පුළුවන් මේකේ fact වලට. fact වලට ගියන් පස්සේ ඔයාලට මෙතන පහළට ගියාම බලා ගන්න පුළුවන් වෙනවා how do I get paid. You will get 85% of royalties through wirestock. ඒ කියන්නේ මේගොල්ලන්ට 15%ක commission එකක් යනවා. ඊටු 85%ම හම්බෙන්නේ ඔයාට. දැන් එතකොට ඔයා කොහොමද මේක pay out එකක් ගන්න? ඊළඟ ප්‍රශ්නේ. ඔයාට පුළුවන් මෙතන ගිහිල්ලා ඔයාගේ account එකට ගිහිල්ලා account settings වලට කලින් වගේම යන්න. එතන පහළ තියෙනවා මෙන්න මෙහෙන් බලා ගන්න පුළුවන් වෙනවා pay out details කියලා. මෙතන add කරන්න ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා payment methods දෙකක් තියෙනවා. PayPal එක සහ Payoneer එක. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. Payoneer එක ලංකාවට support කරනවා. PayPal එකෙනුත් ඔයාලට withdraw කරගන්න පුළුවන්. minimum payout එක $30ක් කියලා තමයි ඒගොල්ලෝ කියලා තියෙන්නේ. ඉතින් minimum payout එක $30ක් මෙතන හම්බෙච්ච ගමන් ඔයාලට මේක withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඉතාමත්ම පහසුවෙන් ඔයාලට පේනවා ඇති මේ වගේ පොඩි ටාස්ක් එකක්. ඉතින් ඇත්තටම කිව්වොත් එම අන්තර්ජාලය හරහා මුදල් උපයනවා කියන දේ අමාරු දෙයක් විදිහට කෙනෙක්ට දකින්න පුළුවන්. දැන් මේක වුණත් ඔයා ෆොටෝ එකක් දාපු සැනින් සෙල් වෙලා ඔයාට සල්ලි හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මේක try කරලා බලන්න. දවසට පැය භාගයක් පැයක් අරගෙන ඔයාට try කරලා බලන්න. මම දැනටමත් වීඩියෝ 60 ගාණක් channel එකේ කරලා තියෙනවා මේ e-money සම්බන්ධයෙන්. ඔයාට පුළුවන් මේ හැම වීඩියෝ එකක්ම බලලා ඔයාට ගැලපෙන method එක මොකක්ද කියන එක මුලින් තේරුම් අරගෙන ඔයාට පුළුවන් ඒක ඉස්සරහට develop කරන්න. ඒකට පොඩි කැපවීමක් කරන්න. ඒ හරහා තමයි ඔයාට මුදල් උපයන්න පුළුවන් වෙන්නේ. අන්තර්ජාලය හරහා මුදල් උපයනවා කියන දේ අද පටන් අරන් හෙට සක්සස් වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් බවට පත් වෙයි කියලා. ඔයාලට පේනවා ඇති මම AI tools තමයි ගොඩක් පාවිච්චි කළේ. ඒත් එක්කම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි මෙතන මේකේ ඔයාලට marketplace requirements වලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන AI generated content කියන එකට ගියන් පස්සේ මේගොල්ලෝ කියනවා upscaling and retouching කරන්න කියලා. ඉතින් එතකොට ඔයා AI generate කරනවා නම් ෆොටෝ එකක් ඒක upscale කරනවා වග බලා ගන්න ඕනේ. ඒක තවදුරටත් පොඩක් sharp කරගන්න ඕන නම් ඔයාලට retouching කරගන්නත් පුළුවන්. මම හැබැයි මෙතනදී upscale කරපු එක විතරයි කළේ. මම මට ආපු image එක තවදුරටත් ඉහළට upscale කළා. ඉතින් ඒ වගේ පොඩි edit එකක් දීලා තමයි ඔයාලට මෙතනදී upload කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හොඳ method එකක් කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් අදම try කරලා බලන්න. ඔයාගේ යාළුවන්ට බලන්නත් එක වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. SLGura YouTube channel එකට 10000ක followers ලාට YouTube subscribers ලාට යන්න. ඔයාගේ subscription එකත් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපේ social media වලත් follow up කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාට වැදගත් වෙන තවත් වීඩියෝ එකක් එක ළඟදිම හම්බ වෙනවා. ඔයගොල්ලෝ හැම දිනෙකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමු.